ගාමිණී සුසිරිවර්ධන. මොහු ඉපදුනේ 1962 වර්ෂයේ, මිය ගියේ 2021 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 58යි. ජයන්ත රත්නායක. මොහු ඉපදුනේ 1968 වර්ෂයේදී, මිය ගියේ 2020 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 51යි. රෙබේකා මෑ ඉපදුනේ 1964 වර්ෂයේ, මිය ගියේ 2014 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 50යි. සුරේනි සෙනරත්. මෑ ඉපදුනේ 1959 වර්ෂයේ, මිය ගියේ 2016 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 57යි. ජයලත් ඉපදුනේ 1948 වර්ෂයේදී, මිය ගියේ 2020 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 72යි. මානේ චන්ද්‍රලතා. මෑ මිය ගියේ 2024 වර්ෂයේදී, මිය යද්දී අවුරුදු 65යි. සුසන්තා චන්ද්‍රමාලි. මෑ ඉපදුනේ 1964 වර්ෂයේදී, මිය ගියේ 2025 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 61යි. දයා තෙන්නකෝන්. මොහු ඉපදුනේ 1941 වර්ෂයේදී, මිය ගියේ 2020 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 78යි. මියුරි සමරසිංහ. මෑ ඉපදුනේ 1939 වර්ෂයේදී, මිය ගියේ 2021 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 70. සිරිල් ධර්මවර්ධන. මොහු ඉපදුනේ 1946 වර්ෂයේදී, මිය ගියේ 2013 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 67යි. ප්‍රේමදාස විතානගේ. මොහු ඉපදුනේ 1953 වර්ෂයේදී, මිය ගියේ 2016 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 60. සම්පත් තෙන්නකෝන්. මොහු ඉපදුනේ 1959 වර්ෂයේදී, මිය ගියේ 2021 වර්ෂයේදී. මිය යද්දී අවුරුදු 62යි.